Hello, so how are you? ඉතින් අදත් මම ඔයාව හම්බෙන්නේ ඔයාට නිතරම කතා කරන්න අවශ්‍ය වෙන ප්‍රායෝගික කොටසක් එක්ක. අපි බලමු කොහොමද මේකෙන් ඔයා අදහස් ප්‍රකාශ කරන්න කියලා. ඇත්තටම ඔයා මෙන්න මේ විදිහේ අදහස් සිංහලෙන් ඇති තරම් කියලා ඇති. සමහර වෙලාවට ඔයා කියලා ඇති මම එහෙම කියන්නේ මට ගොඩක් වැඩ තියෙන හින්දා. ඒ කියන්නේ මම කාර්යබහුල හින්දා. මම එහෙම කියන්නේ මම කාර්යබහුල හින්දා. මම එහෙම කියන්නේ මම ඔයාට කැමති හින්දා. හින්දා කියලාත් කියනවා අවසානට එහෙම නැත්නම් නිසා කියලාත් කියනවා. සමහර අවස්ථාවල අපි කියනවා මම එහෙම කියන්නේ ඔහු වෛද්‍යවරයෙක් හින්දා. මම එහෙම කියන්නේ ඇය මගේ සහෝදරිය නිසා. මම එහෙම කියන්නේ ඔයා මගේ හොඳම යාළුවා නිසා. මම එහෙම කියන්නේ මේක ගොඩක් වැදගත් නිසා. ඔය විදිහට ඔයාගේ අදහස් සිංහලෙන් ප්‍රකාශ කරපු අවස්ථා සෑහෙන ප්‍රමාණයක් ඇති. දැන් ඔයා ඉගෙන ගන්නේ අන ඒ අදහස් ටික ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන විදිහ. හරිම සරල කොටසක් හොඳට ඔලුවට දාගත්තා නම් මේකේ කිසි අවුලක් නැහැ. අපි බලමු කොහොමද මේ වාක්‍යයන් එහෙනම් ගොඩනගන්නේ කියලා. මම කාර්යබහුලයි කියන අදහස දෙන්නේ I am busy කියන වචන තුනෙන්. I am busy. එතකොට මම අර අලුත් කොටසක් ඇඩ් කරානේ මම එහෙම කියන්නේ. මම එහෙම කියන්නේ I say so because. වචන හතරයි තියෙන්නේ. I say so because. මම එහෙම කියන්නේ මම කාර්යබහුල හින්දා නැත්නම් මම කාර්යබහුල නිසා. දැන් අපි බලමු ওই කොටස් දෙක එකට කරලා අපේ අදහස කියන්න. මම එහෙම කියන්නේ I say so because මම කාර්යබහුල නිසා I am busy. I say so because I am busy. මම එහෙම කියන්නේ ඔහු නරක හින්දා. ඔහු නරකයි he is bad. He is bad. එහෙනම් අර ඊට කලින් අපි අර වචන හතරක තිබුණ කොටස දානවා. වචන හතරක් තිබුණ කොටස දානවා. ඒ තමයි I say so because. එහෙනම් ওই දෙක එකට කරන්න ඕනේ අපිට සම්පූර්ණ අදහස ගන්න. එතකොට ඔයාලට හදන්න පුළුවන් I say so because he is bad. I say so because he is bad. මම එහෙම කියන්නේ ඔහු නරක හින්දා. එහෙම නැත්නම් නරක නිසා. මම එහෙම කියන්නේ ඔයා මගේ යාළුවා නිසා. මම එහෙම කියන්නේ I say so because. ඔයා මගේ යාළුවා. You are my friend. I say so because you are my friend. මම එහෙම කියන්නේ ඔයා මගේ යාළුවා නිසා. මම එහෙම කියන්නේ ඇය මගේ සහෝදරිය නිසා. I say so because she is my sister. I say so because she is my sister. මම එහෙම කියන්නේ මේක ගොඩක් වැදගත් නිසා. මේක ගොඩක් වැදගත්. This is very important. This is very important. මම එහෙම කියන්නේ මේක ගොඩක් වැදගත් නිසා. I say so because this is very important. I say so because this is very important. මම එහෙම කියන්නේ මේක ගොඩක් වැදගත් නිසා. එහෙම නැත්නම් වැදගත් හින්දා. අපි බස්වහරේ ඔය හින්දා කියන අදහසත් ගන්නවා. ඒ අදහස දෙන්නේ අර මුල් කොටසේ තියෙන because වලින්. මම එහෙම කියන්නේ ඔහු වෛද්‍යවරයෙක් හින්දා. නැත්නම් මම එහෙම කියන්නේ ඔහු වෛද්‍යවරයෙක් නිසා. හරිම සරලයි ඔහු වෛද්‍යවරයෙක්. He is a doctor. He is a doctor.
මම එහෙම කියන්නේ ඔහු වෛද්‍යවරයෙක් නිසා. එතකොට මම එහෙම කියන්නේ I say so because he is a doctor. I say so because he is a doctor. මම එහෙම කියන්නේ ඔහු වෛද්‍යවරයෙක් නිසා. මම එහෙම කියන්නේ මගේ ළඟ සල්ලි තියෙන නිසා. මගේ ළඟ සල්ලි තියෙනවා. I have got money. I have got money. මම එහෙම කියන්නේ මගේ ළඟ සල්ලි තියෙන නිසා. I say so because I have got money. ඉතින් මේ කොටස් දෙක මෙහෙම එකට කරලා හරි සරල විදිහට වාක්‍ය හදන හැටි පිළිබඳව ඔයාට පැහැදිලි ඇති. මේකේ ඔයා දන්න පැත්තක් එක්ක නොදන්න පැත්තක් එකට කරලා තමයි කතා කරන්නේ. අපි දන්නවනේ he is a doctor, I am busy. ඔය වගේ පොඩි පොඩි වාක්‍ය අපි දන්නවා. ඒකට අර වචන හතරක කොටස එකතු කරපුවාම හරි ලස්සන අදහසක් එනවා. ඉතින් මේ විදිහට මේ වගේ කොටස් වලින් ඔයා try කරන්න ඔයාගේ English language ability එක හොඳට improve කරගන්න. කිසි ප්‍රශ්නයක් නැහැ, ඔයාට පුළුවන්. ඇත්තටම මේ දේවල් හොඳට පුහුණු වුණා නම් ඔයාට මේ දේ කරගන්න එක ලොකු ගැටලුවක් නෙමෙයි. ඉතින් අපි තවත් වාක්‍ය ටිකක් සාකච්ඡා කරලා බලමු. මම එහෙම කියන්නේ වහින්න යන හින්දා. දැන් සමහරට අහස එහෙම බලපුවාම නිකන් වැහි වලාකුළු තියනවා වහින්න යනවා කියලා ඔයාට තේරෙනවා. ඔයා කෙනෙකුට මොනවා හරි අදහසක් කියලා ඒ අදහසේ මැදදී ඔයාට මෙහෙම කියන්න වෙනවා. මම එහෙම කියන්න යන්නේ වහින්න යන හින්දා. වහින්න යනවා. It is going to rain. It is going to rain. මම එහෙම කියන්නේ I say so because it is going to rain. මම එහෙම කියන්නේ වහින්න යන හින්දා. මම එහෙම කියන්නේ ඔයා මගේ පුතා හින්දා. ඔයා මගේ පුතා නිසා. බොහෝ වෙලාවට අම්මලා තාත්තලා කියනවා සමහරට පුතා කොහේ හරි යන්න අවසර ඉල්ලනවා. හැබැයි මේ අනේකේ භයානකකම ගැන අම්මයි තාත්තයි දන්නවා. ඒත් පුතා නිතර කරදර කරද්දි කියනවා පුතේ මං එහෙම කියන්නේ ඔයා මගේ පුතා හින්දා. නැත්නම් මම ඔයාට ආදරේ හින්දා. අපි ওই අදහස් දෙකම හදලා බලමු. මම එහෙම කියන්නේ ඔයා මගේ පුතා හින්දා. ඔයා මගේ පුතා. You are my son. You are my son. මම එහෙම කියන්නේ ඔයා මගේ පුතා හින්දා. I say so because you are my son. ඊට පස්සේ අපි තව එකක් කිව්වා මම එහෙම කියන්නේ මම ඔයාට ආදරේ හින්දා. මම ඔයාට ආදරේ. I love you. මම එහෙම කියන්නේ I say so because I love you. මම එහෙම කියන්නේ මම ඔයාට ආදරේ හින්දා. මම එහෙම කියන්නේ මට මේ ප්‍රශ්නේ විසඳන්න බැරි හින්දා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා ඒක විසඳන්න ඔයා try කරා. හැබැයි බෑ. ඔයා කෙනෙකුගෙන් උදව් ඉල්ලනවා. ඒ අතරේ කතාව යන අතරේ වා කියනවා මම එහෙම කියන්නේ මට මේ ප්‍රශ්නේ විසඳන්න බැරි හින්දා. මට මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. I can't solve this problem. I can't solve this problem. මම එහෙම කියන්නේ I say so because. එහෙනම් ওই කොටස් දෙක අපි එකට කරමු. I say so because I can't solve this problem. I say so because I can't solve this problem. මම එහෙම කියන්නේ මට මේ ප්‍රශ්නේ විසඳන්න බැරි හින්දා. මම එහෙම කියන්නේ එයාලා හොරු හින්දා. එයාලා හොරු. They are thieves. They are thieves. මම එහෙම කියන්නේ එයාලා හොරු හින්දා නැත්නම් හොරු නිසා. I say so because they are thieves. මම එහෙම කියන්නේ මේක අපේ වෙරළ නිසා. වෙරළට වෙලා තියෙන දේ ගැන ඔයා දන්නවා. ඉතින් එච්චර ලොකු ගැන අපි කතන්දර කියන්නේ නැතුව අපි බලමු මම එහෙම කියන්නේ මේක අපේ වෙරළ නිසා. මේක අපේ වෙරළ. This is our beach. මම එහෙම කියන්නේ I say so because. I say so because this is our beach. මම එහෙම කියන්නේ මේක මගේ මදර්ලෑන්ඩ් එක නිසා, මව් රට නිසා. මේක මගේ මදර්ලෑන්ඩ් එක. This is my motherland.
මම එහෙම කියන්නේ I say so because this is my motherland. මම එහෙම කියන්නේ මට ඔයා එක්ක කතා කරන්න ඕනේ නිසා. මට ඔයා එක්ක කතා කරන්න ඕනේ. I want to talk with you. I want to talk with you. මම එහෙම කියන්නේ I say so because. I say so because I want to talk with you. මම එහෙම කියන්නේ එයාලා අපිට අපහාස කරපු නිසා. එයාලා අපිට අපහාස කරා. They insulted us. මම එහෙම කියන්නේ I say so because they insulted us. මම එහෙම කියන්නේ එයාලා අපේ සල්ලි හොරකම් කරන නිසා. එයාලා අපේ සල්ලි හොරකම් කරනවා. They steal our money. මම එහෙම කියන්නේ I say so because. I say so because they steal our money. මම එහෙම කියන්නේ එයාලා අපේ මුදල් එහෙම නැත්නම් සල්ලි හොරකම් කරන නිසා. මම එහෙම කියන්නේ මට එන්න බැරි හින්දා. දැන් මට එන්න බෑ. I can't come. මම එහෙම කියන්නේ I say so because. එහෙනම් ওই දෙක එකට කරමු. I say so because I can't come. මම එහෙම කියන්නේ මට එන්න බැරි හින්දා. මම එහෙම කියන්නේ ඔයා මගේ නිසා. ඔයා මගේ. You are mine. M-I-N-E අවසානට එන්නේ. my නෙමෙයි mine. You are mine. ඔබ මගේය. නැත්නම් ඔබ මගේ. මම එහෙම කියන්නේ ඔයා මගේ හින්දා. I say so because you are mine. මම එහෙම කියන්නේ ඇය ඔහුව රැවටුව හින්දා. ඇය ඔහුව රැවටුවා. She cheated him. She cheated him. මම එහෙම කියන්නේ I say so because she cheated him. I say so because she cheated him. මම එහෙම කියන්නේ ඇය ඔහුව රැවටුව නිසා. මම එහෙම කියන්නේ නිමල් අද ගෙදර ඉන්න හින්දා. නිමල් අද ගෙදර ඉන්නවා. නිමල් is at home today. නිමල් is at home today. මම එහෙම කියන්නේ I say so because. මම එහෙම කියන්නේ නිමල් අද ගෙදර ඉන්න හින්දා. I say so because නිමල් is at home today. මම එහෙම කියන්නේ මම එහෙ ගිය හින්දා. මම එහෙ ගියා. I went there. I went there. මම එහෙම කියන්නේ I say so because I went there. I say so because I went there. මම එහෙම කියන්නේ එයාලා වැඩ කර ඉන්න හින්දා. එයාලා වැඩ කර ඉන්නවා. They are working. They are working. මම එහෙම කියන්නේ එයාලා වැඩ කර ඉන්න හින්දා. I say so because they are working. ඇය ඉංජිනේරුවරියක්. She is an engineer. She is an engineer. මම එහෙම කියන්නේ ඇය ඉංජිනේරුවරියක් නිසා. I say so because she is an engineer. මම එහෙම කියන්නේ මේක ගොඩක් වටින හින්දා. මේක ගොඩක් වටිනවා. This is very valuable. මම එහෙම කියන්නේ I say so because. එහෙනම් ওই කොටස් දෙක එකට කරමු අපි. I say so because this is very valuable. මම එහෙම කියන්නේ මේක හරි simple problem එකක් නිසා. මම එහෙම කියන්නේ මේක හරි සරල ප්‍රශ්නයක් නිසා. මම එහෙම කියන්නේ I say so because this is a simple problem. I say so because this is a simple problem. මම එහෙම කියන්නේ මේක සරල ප්‍රශ්නයක් නිසා.
මම එහෙම කියන්නේ ඉංග්‍රීසි ලේසි නිසා. ඇත්තටම ඔයාට මෙවුවා බලපුවාම ඉංග්‍රීසි කොච්චර ලේසිද කියලා තේරෙයි. හරි සරලව මම මේ දේවල් කියලා දෙන්නේ අපේ අවට තියෙන examples ඔයාට අරගෙන. එහෙනම් ඉංග්‍රීසි ලේසි. English is easy. English is easy. මම එහෙම කියන්නේ I say so because English is easy. I say so because English is easy. මම එහෙම කියන්නේ ඉංග්‍රීසි ලේසි නිසා. මම එහෙම කියන්නේ මට ඒ වැඩේ කරන්න පුළුවන් නිසා. මට ඒ වැඩේ කරන්න පුළුවන්. I can do that job. I can do that job. මම එහෙම කියන්නේ I say so because. කොටස් දෙක අපි එකට කරමු. I say so because I can do that job. මම එහෙම කියන්නේ මට ඒ වැඩේ කරන්න පුළුවන් නිසා. මම එහෙම කියන්නේ මම ඔයාට කැමති නිසා. I like you. මම ඔයාට කැමතියි. අර මුල් කොටස එකතු කරන්න ඕනේනේ. එතකොට අපි කියන්නේ I say so because I like you. එහෙනම් මේ කොටස් එක්ක මම සෑහෙන උදාහරණ ප්‍රමාණයක් ඔයාලට දුන්නා. I say so because භාවිතා කළා කොහොමද අපේ ලයිෆ් එකේ අපිට මුණ දෙන්න වෙන එක එක ප්‍රායෝගික අවස්ථාවලට භාවිතා කරන්න කියලා. මම හිතනවා මේ I say so because කියන මේ වීඩියෝ එකේ තියෙන මේ වාක්‍ය ටික ඔයා පුහුණු වුණා නම් ඇත්තටම ඔයාට කවදාවත් මේක අමතක වෙන්නේ නැති වෙයි. right. අපි තවත් මේ වගේම වීඩියෝ එකක් එක්ක මේ වගේම ප්‍රැක්ටිකලි අපිට භාවිතා කරන්න පුළුවන් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. right. So goodbye.